Good morning to you all. Lamai api deng masa gananawak Inggrisi bahasawe moolika hare indala bahasa pilibanda sahana yamak ogolu wenmin katha karan. Saha ogolanta man hitanne paadan 30kata wedi sankhyawak mama igennuwa. Ogolanta laba dunnu tutor wala tiyana kramaye nawatha indala balagena ewilla ekamayata purudu puhunu wenna puluwan. භාෂාව නිවැරදිවම ලියන්න කියන්න කතා කරන්න කොහොමද කරන්නේ කියන්නේ. ඉතින් එහෙත් මම හැමදාම කියනවා වගේ ඕගොල්ලෝ සෑහීමකටපත් වෙලා ඇති පොඩක් දේවල් ඉගෙන ගත්තා කියලා. නමුත් මම සෑහීමකටපත් වෙලා නැහැ. මොකද ශාලා පහසුකම් නොලැබුණු නිසා ප්‍රායෝගික ප්‍රැක්ටිකල් ටික කරන්න අපිට අවස්ථාව ලැබුණා මදි නිසා. කෙසේ වෙතත් मेतेक ओगोल्लो करगत्तु कोटस मं हितान्ने अति विशालाई एकेंग वालट भाषा पिलिबंद संपूर्ण दनुम लबुना केला मं विश्वास करनुवा स्पोकन पत्र प्राक्टिस कर गैनीमट काले मदी उनात सह अवस्थाव लबुना मम बहुत दूर कोहमद कथा करन्ने कोहमद भाषा भाविता करन्ने केन एक दिगटम करा ए काले तुलदी संपूर्ण पाठन टीका मं हितान्ने जनरल वोल्ट आवश्यक संपूर्ण भाषा अभी कथा करा ये टाइम वाले दिन मगे हरित कोड साख मंगा तो पढ़ा क्वालन वितर करो इंग्लिश भाषा में तीन वा दरुने पास फॉर्म बट नॉट पास टेंस पास फॉर्म बट नॉट पास टेंस अतीत काल रूपे हुए द अतीत काल नवी मेन मे अवस्था मेक विशेष पाड़क निगन पाड़े पाड़क निवे मे सीएल पाड़ंत सह अभी बाल परहरण अभी दनगत मम्मी मेक हम अवधान आगे दनगने मंगिता पुत की वाल हम बहुत दूर मे का मे अवस्था मुनगे अभी दनगने पलवी अवस्थावगोलता को कंडीशनल के अंड पाठ में हम अभी अतीत काल रूपे भाविता करणमाई अतीत काल वेन्नी ने मुका दवस्ताव कंडीशनल हतरवेणी स्टेप मंगुआ प्रसेंट टेंस फ्यूचर अनवा प्रसेंट कंटिन्यूस फ्यूचर अनवा प्रसेंट परफेक्ट फ्यूचर अनवा इलांग हतरवेणी के सिंपल पास्ट टेंस एंड कंडीशनल टेंस एक उदाहरण वाक्य गेम If you cold, I will come. Even if I am hungry, get me. That is, if you run, you will win. एक तो मैं पालेवी नहीं मिला. एक इतना डेरा ना कोटा. एक अतीत काल डेरा ना कोटा. अतीत काल क्रियापदे तीन. है भाई, अतीत काल बाबा खांगवानी है. ये मैं उनानं मैं मैं करांडा तीबुना. एक तो मैं पहन लियो. दिवुआ नं दिनांडा तीबुना. राइट के क्रियापदे हतरवेणि रूपे वन अपिगेन क्रमेण हतरवेणि रूपे न तं अतीत काले वन रोट एक तीयेन्ने राइट क्रियापदे डब्ल्यू आर आई टी ई राइट एके हतरवेणि एक रोट डब्ल्यू आर ओ टी ई रोट राइट कियन्ने लियना रोट कियन्ने लिव्वा एतोट लिव्वा कियला पदे लियविला तिब्बट लियला नैहे एक दनगेन इन्न ओन एतन लिव्वा कियन अदहसक एन्ने नैहे अन्न पास फॉर्म एक तीयेनवा past tense වල නැහැ පළවෙනි එක දෙවෙනි අවස්ථාව ඔගොල්ලෝ වාවිතා කරනවා දැන් hope and wishes බලාපොරොත්තු සහ ප්‍රාර්ථනා ගොඩක් දුරට wish කියන පදේ ගැන ඔයාලා ප්‍රාර්ථනා කරන්න භාවිතා කරනවා wish you all the best ඒ වගේ ප්‍රාර්ථනා කරනකොට wish එක භාවිතා කරනවා ඊට අමතරව ප්‍රාර්ථනාවක තියෙන තව ස්වරූපයක් මොකද මේ එහෙම වුණා නම් කොච්චර හොඳද කියලා මම ප්‍රාර්ථනා කරනවා एक प्रार्थना वर्तम है बलापुर विषय इतना मम कम उलान कुछ हुद
උදාහරණයකට ගන්න I wish I bought that shirt. ඒ කමිසෙ මිලදී ගත්තා නම් කියලා හිතෙනවා. ෂා මට ඒක කරගන්න බැරි වුණා කියන අවස්ථාවක තමයි මේක කියන්නේ. I wish I bought that shirt. එතකොට bought කියලා කියන්නේ buy කියන ಪದේ අතීත කාලේ. buy කියන්නේ මිලදී ගන්නවා, bought කියන්නේ මිලදී ගත්තා. හැබැයි මිලදී කියන්නේ නැත. මිලදී ගත්තා නම් කොතරම් මගේද කියන අර්ථයක් එතන තියෙන්නේ. එතකොට ඔන්න දෙවෙනි අවස්ථාව අතීත රූපයේ යෙදෙනවා අතීත කාල වෙන්නේ නැහැ. I wish I knew her address. එයාගේ ඇඩ්‍රස් එක දැනගෙන හිටියනම් කොතරම් හොඳද කියලා මං පොඩි පසුතැවීමක් වගේ ස්වරූපයක තමයි ඉතල තියෙන්නේ. එතකොට මේ දැනගන්න ඕන wish කියන පදයට එහා පැත්තෙන් එන අතීත කාල නොවේ කියලා. I wish I had gone with him. එයාත් එක්ක ගිහිල්ලා තිබ්බනම් කොච්චර හොඳද කියලා මට හිතෙනවා. මං පසුතැවෙනවා ඒ ගැන. එතකොට අතීත wish වලින් පස්සේ තියෙන අතීත කාල නොවේ. I wish I had done it. ඒක කරලා තිබ්බනම් කොතරම් හොඳද කියලා මම හිතනවා. I wish I knew her telephone number. එයාගේ ටෙලිෆෝන් නම්බර එක, ඇගේ ටෙලිෆෝන් නම්බර එක දැනගෙන හිටියනම් කොතරම් නගේද? මෙන්න මේ අවස්ථාව තමයි දෙක. එහෙනම් පළවෙනි අවස්ථාව කන්ඩිෂන් වල හතරවෙනි එක කරලා තිබ්බනම් කරන්න තිබුණා කියනකොට කරලා තිබ්බනම් කියන එකට දාන්නේ අපි if වලට පසු වෙන අතීත කාලයත් අතීත කාල වෙන්නේ නැහැ එතනදී. එහෙම කරුවා නම් කියලා කියන මිසක් ඒ රෝග ස්වරූපයක් පෙන්නන්නේ නැහැ. මෙතනදත් දැනගෙන හිටියා නම් කියන මිසක් දැනගෙන තිබුණා නම් කරලා තිබුණා නම් කෙරුවා නම් කියලා කියන මිසක් විශේෂයෙන් පස්සේ අතීත කාලයත් අතීත කාල වෙන්නේ නැහැ. අතීත රූපය පමණයි එතන භාවිත වෙන්නේ. වචන තිබුණු පළේට මම කියන වචන වලට දැන් ඒ සනිකරම නොකෙරුවා කියන අර්ථය තියෙනවා. දැන් I wish I knew her address. මම ප්‍රාර්ථනා කරනවා එයාගේ දැනගෙන හිටියේ නැහැ කියන අර්ථයක්වත් තියෙනවා. තනිකරම ඔපොසිට්. දැනගෙන හිටියේ නැහැ නේද? දැනගෙන හිටියා නම් හොඳයි කියලා කියන එක තියෙනවා. දැනගෙන හිටියේ නැහැ කියන අර්ථයක් තියෙනවා. එතකොට ඒ වචනේම නැත යන අර්ථයක් තියෙනවා. විරුද්ධාර්ථයක් තියෙනවා. එහෙම මේකත් සංගවිලා තියෙනවා. ඒ නිසා වචනවල මම එකයි කියන්නේ. වචන විචාරණය කර විදිහට වචන භාවිත කරන විදිහට වචන භාවිත කරන අවස්ථාවට අනුව මේක සම්පූර්ණ අර්ථයක් දැක්වෙන්න පුළුවන්. එතකොට කරනවා කියන එක කරන්නම නැහැ කියන එක අනිත් පැත්තට යනවා භාවිතයත් එක්ක. එහෙනම් ඒ ඇත යන අර්ථය වචනේ නැත යන අර්ථෙම භාවිත කරනවා මේ වගේ යෙදුම් වල. රයිට්. එතකොට අවස්ථා දෙකයි. තව එක අවස්ථාවක් මම කියලා දෙනවා. මේක මම හිතන්නේ ගොඩක් දුරට පරිහරණය කරන්නේ නැහැ සහ බොහෝමයක් දන්නේ නැහැ. නමුත් විශේෂ අවස්ථාවක් තියෙනවා මෙන්න මෙහෙම. දැන් මම උදේ 8ට පිටත් වුණා නම් මෙලහට මං ගෙදර බලන්න මේක කොහොමදක්ම කියාගන්න පුළුවන්ද කියලා. මේ මම ගෙදර ගොස් සිටිය යුතු වේලාවයි. මෙලහකට අපි එහෙ ගිහිල්ලා. මෙන්න මේ වගේ දේවල් කියලා අපි භාවිත කරනවා. ඉට් ඉස් පාඩමේදී මම පොඩ්ඩක් ඒක කිව්වා. It is high time කියලා. It is time නැත්නම් it is high time. දෙ දෙරම භාවිත කරනවා. It is high time we went home. Went කියන්නේ ගෝල්කේ හතරවෙනි කාලේ ගියා. හැබැයි තාම අපි මෙහෙ. අතීත කාල රූපය දලා තියෙනවා. අතීත කාල වෙලා නැහැ. Now your son is 6 years old. It is high time You sent him to school. එයාට අවුරුදු 6යි. මේ වෙනකොට එයා ඉස්කෝලේ යවලා තියෙන්න ඕන. He is sick. It is high time you admitted him to hospital. මේ වෙනකොට එයා රෝහල්ගත කරලා තියෙන්න ඕන. හැබැයි එතන තියෙන it is high time එක උක්ත රූපයක් ඇදලා ඊට පස්සේ දෙන්නේ අපි කියාපු අතීත කාල පදේ. ගෝ කියන එකේ අතීත කාල පරිදි තමයි වෙන් කියන්නේ. එහෙනම් it is high time we went there කියන්නේ මේ අපි එහි ගොස් සිටිය යුතු වේලාවයි මෙලහකට අපි එහි සිටිය යුතුයි කියන අර්ථය. මෙන්න මේක තමයි අතීත කාල අතීත රූප වල අතීත කාල නොවන අවස්ථා තුනක් මම ඔය කතා කරේ. මේවා දැනගෙන භාවිත කරන්න ඕන. It is high time එක කතා කරද්දී දැන් use කරන්න. It is high time වලට පස්සේ එන්නේ හැම වෙලෙම අතීත කාල පදයක්. තව එකක් මතක තියාගන්න ඕන එතනදී යම් කිසි දැන් අර 21ේදී තව එකක් තමයි මයිසුනම අර 21ේදී ඔයාලා කියන I wish දැන් මම ඉංජිනේරුවරයෙක් වුණා නම් මෙන්න මේ ප්‍රකාශවලදී මතක තියාගන්න අර කන්ඩිෂනල් වල වගේම
සිදු නොවන දෙයක් ගැන අපි මේ කතා කරා. ඒක සිදු නොවන දෙයක් නම් ඒක අපි වර්ස් යෙදිය යුතු කියලා අපිට හැඟෙන හැම තැනකම උක්තය ගැන නොදලකා. උක්තයේ ඉන්න කතරු කව I V U they he she it ටයිම් එකක් වෙනස් වෙනවා. මුකුත්ම ගැන හිතන්නේ නැතුව අපි භාවිත කරන්නේ වර්ස් වෙනුවට ව. එතකොට මම ගුරුවරේ උනා නම් කොතරම් හොඳද කියලා කියනකොට අපි කියනවා I wish I were a teacher. Sita wishes she were a nurse. Was නෙමෙයි were. Sita උනත් were, මම උනත් were, කවුරු උනත් කොහොම උනත් උත්තේ ගන්න සලකන්නේ නැතුව ඒක කෙලින්ම were. I wish tomorrow were holiday. ඒක හොලිඩේ එකක් වුණා නම් කොතරම් හොඳද කියලා මම හිතනවා. එතකොට වර්ස් තමයි හැමදේම හැමතැනකම අපි බලලා තියන්නේ වෙච්චි නැති දෙයක් නිසා අපි නොවන එකක් තමයි වර්තා කරන්නේ. වර්ස් යදී යුතු සහ එහෙම වුණා නම් හොඳයි කියනකොට ඒක වාක්‍ය රටාවක්. ඒකදී අපි වර් භාවිතා කරනවා. ඒකත් මතක තියාගන්න ඕනේ කොහොමද එන්නේ කියලා. මම එහෙම වුණා නම් ඊයේ මෙහෙම වුණා නම් ඊයේ දවසේ ගියේ මාසේ මෙහෙම වුණා නම් කියනකොට අපි හැම එකටම අපි වර් තමයි භාවිතා කරන්නේ. වර්ස් භාවිතා කරන්නේ නැහැ. මොකද ඒක සිද්ධ නොවිච්චි දෙයක් නිසා මේ අවස්ථා තුන හොඳට මතක තියාගන්න එහෙනම් කන්ඩිෂන් වල හතරවෙනි අවස්ථාව වන ඊ ෆෝරට පස්සේ එන අතීත කාල රූපය අතීත රූපේ විතරයි අතීත කාල වෙන්නේ නැහැ විෂවලදී ඊට පස්සේ ඉට් ඉස් හයි ටයිම් වලදී එයා ඉට් ඉස් හයි ටයිම් එකම යදන්නේ අපි ආවෙලා මේ වෙනකොට මේක වෙලා තියෙන්න ඕන වෙලාව මේ එය සිදු වී තිබිය යුතු වෙලාවයි මෙලහකටත් ඒක වෙලා තියෙන්නේ කියලා කියන තැන් වලදී අතීත කාල රූපේනවා අතීත කාල වෙන්නේ නැහැ එතකොට කන්ඩිෂන් වල විෂවල ඉට් ඉස් හයි ටයිම් ඔය අවස්ථා තුනේදී එකම විදිහට යන්නේ මම මේ කියන දේ රයිට් ඒක අනිත්තර ඒක දැනගෙන ඉන්න ඒත් එක්කම මම ඔයාලට දවසක් කෙටියෙන් කොහොම නැවත වතාවක් මතක් කරනවා මේ ප්‍රසන්ට් පාටිසිපල් ගැන මොකද්ද ප්‍රසන්ට් පාටිසිපල් කියන්නේ වර්තමාන උදන්ත ක්‍රියා විශේෂණ හැටියට අපි එක හඳුන්වනවා මතක තියාගන්න ඕන වර්තමාන උදන්තය කියලා කියන්නේ ing රූපේ ක්‍රියාපදේ මේ ing රූපේ වර්තමාන උදන්තයකින් ඇදෙන නිසා අපි එකෙන් ඇදෙන විශේෂණ පදයට කියනවා ක්‍රියාපදයකින් ඇදෙන නිසා ක්‍රියා විශේෂණ ක්‍රියාපදයකින් ඇදෙන නිසා ඒකටම අපි කියනවා ක්‍රියා නාමයක ජරණ්ඩ හරිද දැන් ජරණ්ඩ ගැන මම දැන් කතා කරා ජරණ්ඩක අවස්ථා තුනේ මේ දෙනවා ඒත් ing එක ක්‍රියා නාමයේ කිරීම කියන එක. ඒක සබ්ජෙක්ට් එකේ වර්බ් එකේ ඔබ්ජෙක්ට් එකේ හැමදාම වේදනම පදයක් ඒක. ඒක නම් එදාට කතා කළා. ඒත් දැන් අද ප්‍රසෙන්ට් පාටිසිපල් වර්තමාන උදන්තයේ ක්‍රියා විශේෂණයට මම කතා කරන්නේ ing රූපේම අයසරයක්. හැබැයි ඒක යෙදෙන්නේ නාම විශේෂණයක් හැටියට. බාකින් ඩොග් බුරණ බල්ලා. හී ත්‍රෝව stone to the barking dog ඕ බරණ බල්ලාට ගලකෙසි right එතකොට barking dog කියලා කියපුවම බුරමින් කියන අර්ථය නෙමෙයි tenses වල තියෙන බුරණ කියන අර්ථයට එනවා එතකොට sinking ship twinkling star දිලිසෙන දිදුලන තරුව sinking ship ගිලෙන නව right burning house ගිනි ගන්නා නිවස bleeding wound ලේ ගලනා තුවාලය මේ ඕන මේකට එනා නාම පදයකට කලින් භාවිතා වෙනවා නම් ඒක නාම විශේෂණයක් නමුත් ක්‍රියා පදයකින් හැදෙන නිසා ඒක ක්‍රියා විශේෂණ හැටියට හඳුන්වනවා භාවිතා වෙන්නේ නාම විශේෂණ හැටියට එතකොට ing රූපේ ක්‍රියා පදයේ tenses කරනකොට අපි යමින් යමින් කරමින් දුවමින් පණමින් කියන භාවිතා කරනවා ජරණ්ඩකේදී අපි කිරීම දිවීම පැනීම නැටීම කියන භාවිතා කරනවා ප්‍රසන්ට් පාටිසිපල් වර්තමාන උදන්ත ක්‍රියා විශේෂණ කියන එකේ දුවන නටන පයින් කියන අඬන විලෙන දැවෙන කියන එකට බලတာ මේ අවස්ථා තුනම ක්‍රියාපදයේ ing එක ඒ අවස්ථාවට අනුව ඒක තේරුම් අරගන්න හැමදාම කියනවා වගේ no meaning for the words it is depend on the person who use the word according to the expression භාෂාවේ වචන වලට තේරුම් නැත ඒ රඳා පවතින්නේ භාවිතා කරන්නා මතය ප්‍රකාශයට අනුවයි ඒ නිසා ඇත යන අර්ථයේ පදේ යෙදුමට අනුව සම්පූර්ණම නැත යන අර්ථය තියෙන්න පුළුවන් ඒක උච්චාරණය මත වෙන්න පුළුවන්
වාක්‍ය රටාව මත වෙන්න පුළුවන් හදාගෙන තියෙන සම්ප්‍රදාන කුල ඉදුමක් වෙන්න පුළුවන් දෙයක් වෙන්න පුළුවන් උච්චාරණ මතත් වෙනස් වෙනවා නිකන් හිතන්න මම කිව්වොත් එහෙම මේ මම ඔයාට දෙන්නම් පෑනක් ඔයා පෑන ගන්න එනවා මං ඕකම කිව්වොත් මං දෙන්නම් ඔයාට පෑනක් කිව්වොත් මේ කියන්නේ දෙන්නෙම නෑ කියලා හැබැයි එකම වාක්‍ය උච්චාරණයට ප්‍රකාශයට බර කරලා කියන විදිහට එම්පසයිසින් වලට අරවල අපිට පුළුවන් ඒ වචනෙම නැති අනර්ථයට අර්ථ ගන්නවා ඒ නිසා භාෂාවේ යොදන ආකාරය පුරුදු පුහුණු වෙන්න රීති ටික හැමම තියෙනවා ස්පෝකන් ඉංග්‍රීසි වල බොහෝ දුරට රීති කඩරෙනවා අපි දකිනවා නමුත් ඕගොල්ලෝ ඉංග්‍රීසියට බය නැතුව ඉංග්‍රීසිය දැන් පරිහරණය කරන්න පුළුවන් හරි ක්‍රම ටික දන්න නිසා ඒ නිසා මූලික වශයෙන් අවශ්‍ය පාඩම් ටික ඔක්කොම අපි කම්ප්ලීට් කරගත්තා දැන් ඕගොල්ලන්ට ඉදිරියේදී එක්සෑම් එක තියෙනවා එක්සෑම් එක පේපර් එකක් මම ආයතන කීපයකට සාකච්ඡා කරා අමුත අනිත් ආයතන වල සාකච්ඡා කරන්න ලැබුණේ නැහැ කොහොම වුණත් ඔයගොල්ලෝට එන ප්‍රශ්න ටික මේ උගන්වපු පාඩම් අපි 30 ගාන පැල්ලා තියෙනවානේ පාඩම් ඒ 30 ගාන ඇතුළත උගන්වපු පාඩම් වලින් පමණයි එන්නේ ඉන් එහා දෙයක් එන්නේ නැහැ මේ මම දැන් කතා කරන දේවල් වල එක්සෑම් එකට එන්නේ නැහැ පැහැදිලිවම එතකොට එහෙනම් උගන්වපු ප්‍රධාන පාඩම් ටික ගන්න ටියුට් ටික නැවත ගන්න ටියුට් වල තියෙන assignment නැවත මුලින් ඉඳලා බලා ගන්න 15 ඉඳලා විතර යනකොට ඔයගොල්ලන්ට තියෙන දන්නවල ඇති මේ විභාගයේ තියෙනවා ඒ අතරේ විභාගයේ පවත්ලා විභාගයේදී මම ගන්න විදිහට අපේ සංගමයේ මගින් දක්ෂම ශික්ෂයෙන් තේරීමේ ක්‍රමයේ උත්තරන වලට සහතිකයට අමතර වේගොල්ලන්ට තවම විශේෂයක් ලැබෙයි ඒ නිසා ටිකක් උනන්දුයෙන් එක්සෑම් එකට ෆේස් කරන්න කියලා හැමෝටම දැනුවත් කරනවා අමතරව මට ප්‍රකාශ කරන්න තියෙන්නේ දැන් ඔයගොල්ලෝ ඉගෙනගත්තු දේ තවදුරටත් ඩිවලොප් කරන්න ඉම්ප්‍රූව් කරන්න ප්‍රැක්ටිස් කරන්න භාවිතා කරමින් ඔයගොල්ලන්ගේ ගමන යන්න අවශ්‍ය භාෂාව මම පැහැදිලි කරා සහ ඉගෙනනවා කියලා මම සතුටු වෙනවා නමුත් සෑහීමකට සමත් වෙන්නේ නැහැ මොකද තවදුරටත් මේක පැහැදිලිව කරන්න තිබුණා අපිට පැය 1ක විතර ඕල් ක්ලාස් එකක් කරනවා ඉතින් වීඩියෝ ක්ලිප් එක අරහා කරනකොට වලලා තියෙනවානේ වාසියක් වීඩියෝ ක්ලිප් එක ඕවර් ඇන්ඩ් ඕවර් ගේන ඕගොල්ලන්ට බලන්න පුළුවන් බලලා try to learn it then if you want to contact me anytime don't hesitate to do so ඇකිලෙන් දෙපය දෙය කරන්න මම කන්ටැක් කරන්න අවශ්‍ය දේවල් දැනගන්න අහගන්න ඉතුරු ටිකක් කරලා ඩිවලොප් කරගන්න කියන එක තමයි මම දැන් දෙන්නේ නැවත අපි හමු වෙන්නත් පුළුවන් මොන වෙන්නත් පුළුවන් කොහොම වුණත් සියලු දෙනාට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා බොහොම ස්තුතියි.